කඳු කැඩී නාය ගිය කඳුළු වරුසාවේදී අපේකම හැම තැනම මතු වුණා. දකුණේ අය කඳු රටට සිය දවස් දෙරගෙන පිහිටවන අදහසින් නික්මුණා. ගම් වතුර පොහොසත්ව සතර අත යට කරන් පැමිණි විට සියලු දෙන දුක් වුණා. මහ මුහුද ගොඩ ගැලුව සුනාමිය රකුසාගේ විපතේද අපේකම මතු වුණා. විපතේද අපේකම මතු වුණා. මේ ගමේ ඉදුණු බත ඒ ගමට ගෙන ගියේ කියන්නයි දකුණු ලක ආදරේ. පල්ලියේ පියතුමා වෙදනලාවත් අරන් හද බැඳුණු පෙන්නුවා ආදරේ. සිගල මුස්ලිම් දෙමළ එකම වතුරින් යටව කඳවුරක ගුලිවුනෙත් ආදරේ. ඒ වටින දේ නැතිව අසරණව ගිය කල්හි තරාතිරමක් නොමැති ආදරේ. තරාතිරමක් නොමැති ආදරේ.